Merry Christmas, everyone! ඉතින් ලෝකවාසී ලංකාවාසී ඔයගොල්ලෝ සියලුම දෙනාට මම මුලින්ම සුබ නත්තලක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ මම මේ වීඩියෝ එකේදී කරන්නේ HTML ගැන. ඉතින් මම මේ වීඩියෝ එකේදී කරන්න හිතුවේ HTML tags ගැන. ඉතින් මම මේ වීඩියෝ එකත් කොටස් දෙකකට කඩලා ගෙනවා. ඉතින් මොකද්ද මේ HTML tags කියන්නේ සහ මම මේ tags වලින් ප්‍රධාන tags තුනක් ගැන ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතුරු tags මම ඉදිරියට අවශ්‍ය වෙලාවට ඉදිරි වීඩියෝස් වලදී ඔයගොල්ලන්ට කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම වීඩියෝ එකට යන්න කලින් කියනවා පල්ලෙහාට පාට subscribe button එක click කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ ළඟටම notification එකක් කරගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් වැඩි කතාවක් නෑ අපි යමු වීඩියෝ එකට. Pray for better days. හරි ඉතින් අපි මුලින්ම කතා කරමු මොකද්ද මේ HTML tags කියන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ tags ගැන ඉගෙන ගන්න කලින් මොකද්ද මේ tags කියලා දැනගෙන ඉන්න එපා. HTML tags කියන්නේ මොනවද කියලා. ඇත්තටම මේ HTML tags වලින් තමයි අපි සියලුම දේවල් කරන්නේ. ඔයගොල්ලන්ට මොකක් හරි දෙයක් මතක තියාගන්න දෙයක් තියෙනවා නම් මේ tags තමයි මතක තියාගන්න තියෙන එකම දේ. එතන මේ tags කීපයක් කියලා නෑ කීපයක් ඔයගොල්ලන්ට මතක තියාගන්න තියෙනවා. ඒ කියන්නේ අපිට ප්‍රධානම වෙන tags කිහිපයක්ම තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ඒ ටික මතක තියාගන්න ඕනේ. ඉතින් මේ tags වලින් තමයි අපි මොකක් හරි paragraph එකක් ලියනවා නම් එහෙම නැත්නම් අපි website එකට page එකට title එකක් දානවා නම් අපි web page එකට photo එකක් add කරනවා නම් අන්න ඒ වගේ දේවල් වලට තව අපි web page එකට වෙන website එකක link එකක් දානවා නම් වගේ දේවල් වලට තමයි අපි HTML tags use කරන්නේ. එතනම් කොටින්ම කියනවා නම් HTML එකේ වැඩ කරන්න අපිට tags නැතුවම බෑ. ඒ කියන්නේ tags අපිට අනිවාර්යෙන්ම ඕනේ මේ HTML එකේ වැඩ කරන්න. ඉතින් HTML tags වල විශේෂතා කිහිපයක් තියෙනවා. අපි HTML tag එකක් දාද්දී කියන්නේ අපිට HTML notepad එකට HTML tag එකක් අපි add කරද්දී ඔයගොල්ලෝ ඒක add කරන්න ඕනේ අසමානතා ලකුණ ඔයගොල්ලෝ දන්නවා ඇති ගණන් වලට ඉගෙන ගන්නවා. අන්න ඒ දෙකක් මැද තමයි මෙන්න මේ වගේ මේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එකේ පැත්ත කොනකින් පේනවා වගේ අසමානතා ලකුණු දෙකක් මැද තමයි HTML tag එකක් අපි දාන්න ඕනේ. ඉතින් එහෙම තමයි මේ tag එක අපි දාන්නේ. ඒ වගේම තව විශේෂතා කිහිපයක් තියෙනවා. අපි මේ tag එකක් open කරාම අනිවාර්යෙන් අපි tag එක close කරන්න ඕනේ. ඒක අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ දෙයක්. මොකද මේ tag එකක් open කරලා අපි close කරේ නැත්නම් අපේ web page එකට ගොඩක්ම හානි වෙන්න පුළුවන්. ඒකින්ද මේ ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මේ tag එකක් මම කියලා දෙන විදිහට tags ඒවා අනිවාර්යෙන් කියන හැම tag එකක්ම open කරාම අනිවාර්යයෙන් close කරන්නත් ඕනේ. ඒකත් විශේෂ වැදගත්කමක් tags වල තියෙනවා. ඉතින් මම ඊළඟට කතා කරන්නේ මේ HTML tags කිහිපයක් ගැන. ඉතින් අපි ඒ වීඩියෝ එකට යමු. screen record එකට අපි දැන් යමු. හරි ඉතින් අපි මුලින්ම notepad open කරගන්න ඕනේ. ඉතින් මම කලින් open කරගත්ත එක තියෙනවා මම ඒක open කරගන්නම්. හරි. ඉතින් මම ඔයගොල්ලන්ට කලින් මේක interface එක පෙන්වන්න. ඉතින් මේ වගේ තමයි interface එක තියෙන්නේ. ඔයගොල්ලන්ට ඕන නම් මෙතන file ගිහිල්ලා මුලින්ම මෙතනින් save කරන එකෙන් save කරන්නත් පුළුවන්. මම මුලින්ම save කරන විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්නම්කෝ. ඒ කියන්නේ අපි tags ගැන ඉගෙන ගන්න කලින් මම extra දෙයක් විදියට save කරන විදිය කියලා දෙන්නම්. ඔයගොල්ලෝ ගන්න ඕනේ මෙතන file වලට යන්න. ඊට පස්සේ එතන තියෙන save as කියලා එකක්. ඔයගොල්ලන්ට ඕන නම් control shift s කියන එකනොත් save as ගන්න පුළුවන්. ඒ click කරන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට කැමති location එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මගේ location එක දෙන්නම්. ඊට පස්සේ අපේ ෆයිල් නේම් එක ඒක තමයි ගොඩක්ම වැදගත් ෆයිල් එක. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ අපේ save as type කියන එකේ ෆයිල් type එක මුලින්ම all files දෙන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට මුලින්ම අපිට කැමති නමක් දෙන්න පුළුවන් ෆයිල් එකට මුලින්ම. ඉතින් මම දෙන්නම්
පස්සේ මෙතන අපි ෆයිල් ටයිප් එක දෙනකොට තමයි අපි ගොඩක්ම වැදගත් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් අපි මේ ෆයිල් ටයිප් එක දෙද්දී ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම .html කියලා දෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. මොකද මෙහෙම .html කියලා දුන්නාම තමයි මේක අපි html ෆයිල් එකක් විදිහට සේව් වෙනවා කියලා දැනගන්නේ. ඒකින්ද ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ .html කියන එක අනිවාර්යෙන් දෙන්න. මෙතන ෆයිල් ටයිප් එකත් ඕල් කරලා තියාගන්න. ඊට පස්සේ සේව් දෙන්න. හරිද අපි මේන් ටොපික් එකට යමු. ඉතින් මම මුලින්ම කතා කරන්නේ පළවෙනි අපේ ප්‍රධානම ටැග් එක ගැන. ඒ කියන්නේ ප්‍රධානම ටැග් එකක්. ඉතින් ඒක තමයි html ටැග් එක. ඉතින් අපි මේක ගොඩක්ම ලේසි. මම ඔයගොල්ලන්ට කලින් කිව්වානේ මේට කලින් ටිකකට කලින් කිව්වා අපි මේක දාන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ටැග් එකක් දාන්නේ කොහොමද කියලා. ඔයගොල්ලෝ කරන්න ඕනේ අර අසමානතා ලකුණු දෙක මෙන්න මේ විදිහට දෙපැත්තට දාන්න තියෙන්නේ. ඊළඟට හොඳ මතක තියාගන්න මේ අසමානතා ලකුණු දෙක මෙන්න මේ විදිහට තමයි දාන්න ඕනේ. ඊළඟට මේක මැද අපි ටයිප් කරගන්න තියෙන්නේ ගොඩක්ම සරල දෙයක්. අපේ මම කියදෙනවා වගේ පළවෙනි ටැග් එකනේ. ඉතින් ඒ තමයි html. ඉතින් මේක ඇතුලේ අපි ටයිප් කරන්න තියෙන්නේ html කියලා. html කියලා ඔන්නම ටයිප් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මේක තමයි අපේ ටැග් එක. මේක තමයි අපේ අපිට ගොඩක් වැදගත්ම වෙන ටැග් එකක්. ඒ කියන්නේ මේක හොඳට මතක තියාගන්න ඕන ටැග් එකක්. මම මේ ටැග් එක ගැන කියන්නම්. මේ ටැග් එකෙන් තමයි අපි මෙතන ලියන ඔක්කොම කෝඩ්ස් ටික html වලට අදාළ කෝඩ්ස් කියලා දැනගන්න තමයි මේ ටැග් එක තියෙන්නේ. මම හිතනවා මේක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. ඒ කියන්නේ මම මෙතන දැන් මෙතනින් මේකට මෙන්න මේ පල්ලෙහෙන් ලියන ඔක්කොම කෝඩ්ස් ටික html එකට තමයි අයිති වෙන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට කලින් කිව්වනේ මෙහෙම ටැග් එකක් මම ඕපන් කරාම අනිවාර්යෙන් ටැග් එක ක්ලෝස් කරන්න ඕනේ කියලා. ඉතින් ඒකත් කරන්න ගොඩක්ම සරල දෙයක් කරන්න තියෙන්නේ. ඔයගොල්ලෝ කලින් වගේම අර අසමානතා ලකුණු දෙක දාගන්න ඕනේ මේ දෙපැත්තට. ඒක මැදට ගිහිල්ලා ඔයගොල්ලන්ට ටයිප් කරන්න තියෙන්නේ /html කියලා විතරයි. ගොඩක්ම සරලයි. /html කියලා තමයි ටයිප් කරන්න තියෙන්නේ. ඉතින් මේ ස්ලෑෂ් එකෙන් තමයි අපි මේක දැනගන්නේ මේක end tag එක කියලා, කියන්නේ close tag එකක් කියලා. අපි ලියන ඕනම ටැග් එකකට ඉස්සරහින් ස්ලෑෂ් එක දැම්මහම මේක ක්ලෝස් ටැග් එකක් වෙනවා. ඉතින් මේ දෙක අතර ලියන ඕනම දෙයක් html කියන එකට තමයි අයිති වෙන්නේ. ඉතින් මේක ඇතුළේ ලියන ඔක්කොම ටික html එකට තමයි අයිති වෙන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට පොඩි ටිප් එකක් කියලා දෙන්නම්. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේක අනිවාර්ය නෑ. ඔයගොල්ලන්ට ලේසි වෙන හින්දා මම කියන්නේ ඔයගොල්ලන්ට පුළුවන් මෙහෙම මොකක් හරි ටැග් එකක් ඕපන් කරාම ඒක එහෙම්ම එතනින්ම ඒ ටැග් එක ක්ලෝස් කරන්න යටින්. ඒ කියන්නේ දැන් මම html ටැග් එක මුලින්ම ඕපන් කරගත්තා. ඊට පස්සේ එහෙම්ම මෙතන මේ තියෙන /html කියන එක දාන්න. ඒ කියන්නේ මේ ඕපන් එක දුන්නාට පස්සේ මෙහෙම ක්ලෝස් කරන්න. ඊට පස්සේ එතන මැද ඔයගොල්ලන්ට ඕන දෙයක් මෙහෙම ටයිප් කරන්න පුළුවන් නේ. මොකද මම මෙහෙම කියන්නේ සමහර වෙලාවට ගොඩක් අයට අතට මටත් වෙලා තියෙනවා. මෙහෙම කෝඩ් එක ලියාගෙන නැති මේ මම ඕපන් කරන එක දාන මට එන්ඩ් එක දාන්න බැරි වෙනවා. මේ එන්ඩ් එක දාන්න බැරි වුණත් වෙන්නේ අපේ කෝඩ් එකම ඉවර වෙලා යනවා. ඒ කියන්නේ අපිට කෝඩ් එක ගන්න දෙයක් නැතුව ගොඩක් වෙනස්කම් වෙන්න පුළුවන් මේ අපි මේ ක්ලෝස් එක දැම්මේ නැත්තම්. ඉතින් ඒක අමතක වෙන්නේ නැති වෙන්න තමයි ඔයගොල්ලෝ ටැග් එකක් ඕපන් කරගමන් ආය ක්ලෝස් කරන්න කියන්නේ. ඉතින් මම ඒක එක්ස්ට්‍රා ටිප් එකක් විදිහට කියලා දුන්නේ. ඉතින් අපි ඊළඟට කතා කරමු අපේ දෙවෙනි ටැග් එක ගැන. ඒක තමයි head tag එක කියන්නේ. ඉතින් මේ head tag එක අපි දාන්නේ මේ html කියන tag එක මේ ඕපන් කරපු එක සහ ක්ලෝස් කරපු එක මැදට. මොකද ඒකත් html එකට අයිති කියන්න ඕන හින්දා තමයි මේක html කියන එක මැද දාන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන මම මේක පොඩ්ඩක් පාදර කරගන්නම් මේක. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් ලේසි දෙයක් කරන්න තියෙන්නේ. කලින් වගේම අසමානතා ලකුණු දෙක දෙපැත්තට දාගන්න තියෙන මුලින්ම. ඊට පස්සේ මේක මැද ඔයගොල්ලන්ට ටයිප් කරන්න තියෙන head කියලා විතරයි. head ඔන්නෝක තමයි අපේ tag එක. ඉතින් අපිට මේ tag එකෙන් පුළුවන් අපි
අපේ මේ මාතෘකාවක් වගේ දාන හෙඩ් එක දාන්න මෙන්න මේකෙන් තමයි අපි දාන්නේ. ඒ කියන්නේ මේ හෙඩ් එක ලියුවම මේක මාතෘකාවක් විදිහට වගේ තමයි අපේ මොකක් අපේ මේ අපේ වෙබ්සයිට් එකට හෝ අපි හදන වෙබ් පේජ් එකට වැටෙන්නේ. ඉතින් මේකත් අපිට පුළුවන් මේකත් කලින් විදිහටම තමයි ක්ලෝස් කරන්නේ. මුලින්ම ඔයගොල්ලෝ අසමානත ලකුණු දෙක දෙපැත්තට දාගන්න. ඊට පස්සේ මෙතන මැද ටයිප් කරන්න /head කියලා. ඉතින් මේක තමයි අපේ ක්ලෝස් ටැග් එක. කලින් වගේම තමයි මෙතන මේ ස්ලෑෂ් එකෙන් වෙන්නේ අපේ මේ ඒ ටැග් එක ක්ලෝස් වෙන එක. ඉතින් මම මේකෙදිත් කියනවා ඔයගොල්ලෝ හෙඩ් එක ඕපන් කරාම හැම ක්ලෝස් කරන්න කියලා. ඉතින් මෙතන මැද ලියන ඔක්කොම ටික අපේ හෙඩ් එකට තමයි අයිති වෙන්නේ. ඒ කියන්නේ අපේ මාතෘකාව ලියනවා නම් අන්න ඒ වගේ දෙයකට තමයි මේක අපි යූස් කරන්න පුළුවන් අපිට. ඉතින් මෙතන ලියන ඔක්කොම මේකට තමයි අයිති වෙන්නේ. අපි එහෙනම් ඊළඟ ටැග් එක ගැන කතා කරමු. ඉතින් ඊළඟ ටැග් එක තමයි බොඩි ටැග් එක කියන්නේ. ඇත්තටම මේකත් කලින් වගේම තමයි මේක දාන ක්‍රම දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ට ඕන නම් මෙතන මේ හෙඩ් එක ඇතුලේ දාන්න පුළුවන් මම දන්න විදිහට නම්. يعني හෙඩ් එක මැදට දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ හෙඩ් එකෙන් එළියට අවිල්ලා පිටිනුත් ඒ ටැග් එක දාන්න. මම පිටින් දා ගන්නම්. මුලින්ම මේ පල්ලෙහාට කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට කලින් වගේමයි ගොඩක්ම ලේසි දෙයක් කරන්න තියෙන්නේ. දාන්න තියෙන්නේ අසමානතා ලකුණු දෙක මේ විදිහට. ඊළඟට මෙතන ටයිප් කරන්න තියෙන මේක මැද බොඩි කියලා විතරයි. බොඩි කියලා ටයිප් කරාම ඉතින් ඔන්න ඕක තමයි අපේ බොඩි ටැග් එක. ඉතින් මේකත් මම ක්ලෝස් කරන විදිහ මෙහෙම කියලා දෙන්න. කලින් විදිහටම තමයි මෙහෙම ලකුණු දෙක දැම්මා. /body කියලා තමයි ටයිප් කරන්න තියෙන්නේ. ඉතින් ඒකෙන් කියන්නේ මේක ක්ලෝස් වුණා කියලා. හරි. ඉතින් මෙහෙම තමයි මේක මේ මම බොඩි ටැග් එක ගැන කියන්නම්. බොඩි ටැග් එක තමයි අපි මේක ඇතුලේ ලියන කෝඩ්ස් ඔක්කොම අයිති වෙන්නේ අපේ වෙබ්සයිට් එකේ හෝ වෙබ් පේජ් එකේ බොඩි එකට. ඒ කියන්නේ අන්තර්ගතයට. ඒ කියන්නේ මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. සරලවම කියනවා නම් අපේ පේජ් එක අපි හිතමු අපි මල් ගැන මොන හරි ෆ්ලවර්ස් ගැන වෙබ් පේජ් එකක් හදුවා. ඒ වෙබ් පේජ් එක ඇතුලේ තියෙන්නේ මොනවද? ඒ කියන්නේ මොකක් හරි මලක් ගැන විස්තර කරලා තියෙනවා කියමුකෝ. අන්න ඒ මල ගැන විස්තරේ මෙන්න මේ බොඩි එකේ තමයි දාන්නේ. ඉතින් මේකේ තමයි අපිට ගොඩක්ම කෝඩ්ස් ලියන්න වෙන්නේ. ඒ කියන්නේ මේක ඇතුලේ තමයි අපි ගොඩක්ම කෝඩ්ස් ලියන්නේ. ඔයගොල්ලෝ සරලව මතක තියාගන්න මේකෙන් අපිට මේක ඇතුලේ අපේ අන්තර්ගතය තමයි ඒ කියන්නේ අපේ වෙබ්සයිට් එකේ අන්තර්ගතය තමයි මේක ඇතුලේ තියෙන්නේ. ඉතින් මේ ටැග්ස් ටික තමයි ඔයගොල්ලෝ ප්‍රධානම ටැග්ස් ටික. ඒ කියන්නේ මේ ටික ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම වගේ දාන්න ඕනේ. විශේෂයෙන් මේ HTML කියන ටැග් එක. ඒක ගොඩක්ම ප්‍රධානයි. ඒක දැම්මේ නැත්නම් මේ නෝට්පෑඩ් එක දැනගන්න මේ අපි ලියන කෝඩ් එක HTML කෝඩ් එකක් කියලා. ඊට ඔයගොල්ලෝ අනික් ටැග්ස් ගැන තව ටැග්ස් ගොඩක් තියෙනවා. මේ ටික විතරක් නෙවෙයි තියෙන්නේ. තව ඉතින් ඔයගොල්ලෝ මේ ටැග්ස් ටික ගොඩක් මතක තියාගන්න. එතකොට මොකද මේ ටික අපි හැම කෝඩ් එකක් ලියද්දී මේ ටික දාන්න ඕනේ කියලා. තව පොඩි ටැග්ස් කිහිපයක් තියෙනවා. මම ඔයගොල්ලන්ට ඒ ටිකත් පෙන්නන්නම්. මම ඒව ගැන මේකෙදි කියන්නේ ඒත් ඉදිරි වීඩියෝස් වලදී මම ඒකට අදාළ වුණාම මම ඒ දේ කියනවා. ඒ කියන්නේ ඒ ටැග් එකේ මොකද්ද වෙන්නේ කියලා. අපේ ඉතුරු ටැග්ස් ටික ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන අපේ උඩින්ම HTML ටැග් එක තියෙනවා. අපිට එකෙන් පුළුවන් මෙතන මේකේ අපි මේක යූස් කරන්නේ කොහොමද කියලා තමයි මේ පැත්තේ තියෙන්නේ. මේ පැත්තේ තියෙන අපේ ටැග්ස් ටික. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන open ටැග් එක වගේම මෙතන මේ close ටැග් එකක් තියෙනවා. මේක අපි යූස් කරන්නේ වෙබ් වීඩියෝ නිර්මාණය සඳහා HTML වලින් භාවිතය සටහන් කිරීමට. ඒ කියන්නේ අර මම කලින් කිව්වා වගේම මේක අපි මේ කෝඩ් එකේ HTML කියලා දැනගන්න තමයි මේ ටැග් එක යූස් කරන්නේ. ඉතින් මෙතන head tag එකක් තියෙනවා.
ඉතින් ඒකෙන් වෙබ් පිටුවේ නාමය යෙදීම සඳහා සීමා වේ. කියන්නේ අපේ වෙබ් පේජ් එකේ හෝ වෙබ් පේජ් එකේ හෙඩ් එක ලියන්න තමයි මේක යූස් කරන්නේ. ඒ වගේම මෙතන ටයිටල් කියන එක තියෙනවා. මම මේක ගැන කියලා දුන්නේ නැහැ. මේකෙත් තියෙන්නේ මේ ටයිටල් එකක් දෙන්න වෙබ් පේජ් එකට. ඉතින් මම මේක ගැන කියලා දෙන්නම්. ඉතින් මේ බොඩි එක තියෙනවා. එකකින් අන්තර්ගතය යෙදීම සඳහා තමයි මේක යූස් කරන්නේ. ඉතින් මේ වගේම ගොඩක් මේ ටික විතරක් නෙවෙයි තව ගොඩක් ටැග්ස් තියෙනවා. මේ මෙන්න මෙතනක් තියෙනවා. මේ ටැග්ස් කිහිපයක්ම තියෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මේ පික්චර්ස් දෙක ඕනේ නම් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ ලින්ක් එකක් තියෙනවා. ඒකෙන් ගිහලා මේ පික්චර්ස් දෙක සහ තව පික්චර්ස් කිහිපයක් තියෙනවා. ඔයගොල්ලන්ට ඒව ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මොකද ඔයගොල්ලන්ට මොකක් හරි අමතක වුණොත් ඕන නම් ඔයගොල්ලන්ට මෙතනින් බලන්න පුළුවන් මේ ටැග් එක මොකක්ද සහ ඒකෙන් අපිට කරන්නේ මොකක්ද කියලා ඔයගොල්ලන්ට අමතක වුණොත් ඕන නම් මේකෙන් බලන්න පුළුවන්. ඊට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ තියෙන ලින්ක් එකෙන් ගිහලා ඒකත් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න. ඒකත් ඔයගොල්ලන්ට ගොඩක්ම ඕනේ වෙයි. ඒ කියන්නේ ගොඩක් උදව් වෙයි. ඉතින් ඔය ටික තමයි ඉතින් ඔය ටැග්ස් ටික තමයි මට කියලා දෙන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියපු දේවල් ඔක්කොම ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. මම එක සාරාංශයක් විදිහට කිව්වොත් මම මේ වීඩියෝ එකේදී කරේ ටැග්ස් ගැන, HTML ටැග්ස් ගැන. ඉතින් මම මුලින්ම කිව්වා මොකද්ද මේ HTML ටැග් එක කියන නිසා ඒක විශේෂත්වය. ඒ කියන්නේ අපේ විශේෂ ලක්ෂණ. ඒ වගේම මම ඊළඟට කිව්වා අපි කොහොමද මේ අපි යූස් කරන ප්‍රධාන ටැග්ස් තුනක් ගැන මම මේ වීඩියෝ එකේදී කිව්වා. ඒ වගේම මම ඔයගොල්ලන්ට ස්ක්‍රීන් රෙකෝඩ් එකේ අන්තිමට පෙන්නන්න ඇති අපේ තව තියෙන එක්ස්ට්‍රා ටැග්ස් කිහිපයක් ගැන. ටැග්ස් කිහිපයක්. ඉතින් ඒ ටැග්ස් වල මම මේ පෙන්නපු ෆොටෝස් දෙක සහ තව ෆොටෝස් කිහිපයක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකෙන් ඔයගොල්ලන්ට තියෙන ලින්ක් එකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒකත් ඔයගොල්ලන්ට ඕන නම් ඩවුන්ලෝඩ් කරගන්න. මොකද ඔයගොල්ලන්ට ඒක අමතක වෙන්න පුළුවන්. අත්‍තරම අමතක වෙන්න සම්භාවිතතාවය වැඩි. ඉතින් ඔයගොල්ලන්ට ඒක අමතක වුණොත් ඒක බලලා ආයේ ඒ ටැග් එක ඔයගොල්ලන්ට මතක තියාගන්න පුළුවන්. ඒකින්ද ඕන නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ ලින්ක් එක තියෙන එකෙන් ගිහලා ඒ ෆොටෝස් ටික ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම මම මේ වීඩියෝ එක ඉවර වෙන්න කලින් කියනවා පල්ලෙහා තියෙන රසකට subscribe button එක click කරන්න. ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි මම වීඩියෝ එක දාපු ගමන් උගල ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මගේ social media තියෙනවා. පල්ලෙහා links ඔක්කොම ටික තියෙනවා. ඒවට ගිහිල්ලා මාව follow කරන්න. ඒ වගේම මගේ FB page එක like කරන්න. මොකද මම ඒකෙත් YouTube එකට වීඩියෝ එකක් දාන්න කලින් ඒකෙත් post එකක් අනිවාර්යෙන් දානවා. Instagram එකෙත් අනිවාර්යෙන් මම වීඩියෝ එකක් දාන්න කලින් post එකක් දානවා. ඒ වගේම මේක තමයි මේ අවුරුද්දට කරන මම අන්තිම වීඩියෝ එක. ඉතින් මම ඊළඟ අවුරුද්දේ පළවෙනිදා කියන්නේ 2022 ජනවාරි පළවෙනිදාට පළවෙනිදා තමයි මම ඊළඟ වීඩියෝ කරන්නේ. අවුරුද්දේ අලුත්ම දවසක පළවෙනි දවසේ මාසේ පළවෙනි දවසේ මම වීඩියෝ එකක් කරනවා ඊළඟ වීඩියෝ විදිහට. ඉතින් මම ඒකෙත් HTML ගැන තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම ඒ වීඩියෝ එකේදී කියන්නම් අපි කොහොමද HTML එක අපිට head එකක් දාන්න. ඒ කියන්නේ අපි මොකක් හරි මාතෘකාවක් වගේ දෙයක් දාන්නේ කියලා අපේ අර head එක use කරලා. ඒ කියන්නේ අර මම අද කියලා දුන්නේ head tag එක use කරලා කොහොමද title එකක් දාන්න කියලා අපේ web page එකට. ලැබුවා වුණ අත්තල ඔයගොල්ලන්ට මම හිතනවා සාමයේ සතුට පිරි සුබ නත්තලක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරන ගමන් මම ගිහිල්ලා එන ඔයගොල්ලන්ට සුබ දවසක් ජය වේවා. Merry Christmas, everyone!